අයිබෝවන් කොහමද ඔයාට? ඔය අපේ අන්තිම වීඩියෝ එක බැලුවද? තාම බැලුවේ නැත්නම් මේ වීඩියෝ එක ඉවරලා ගිහින් බලන්න ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. මොකද මට ඒක ගැන වගේ අදහස් ටිකක් ඕනේ. ඒක වෙනස්ම විදිහේ වීඩියෝ එකක්. භාෂාව ස්ටයිල් එක වෙනස් කරලා ඔයාට වෙනස්ම විදිහේ අත්දැකීමක් දෙන්න එක හැදුවේ. ඒකේ අපි කතා කරන්නේ අපේ අය ගොඩක් වැරදියට පාවිච්චි කරන සරලම ඉක්වේෂන් එකක් වෙන සම් එක ගැන. අද අපේ මාතෘකාව තවත් ඒ වගේම අපි හරියට පාවිච්චි නොකරන සරල දෙයක් ගැන. ඒ තමයි ෆිල්ටරින්. එහෙනම් රැඳිලා ඉන්න දිගටම අදින් පස්සේ ඔයාට පුළුවන් ෆිල්ටරින් ඔප්ෂන් එක හරියට පාවිච්චි කරන්න. මේ ෆිල්ටරින් කියන්නේ මොකද්ද? බලන්න මෙච්චර කල් ඔයා දැනගෙන හිටියෙත් මේ දෙයමද කියලා. මේ කියන විදිහට ෆිල්ටරින් කියන්නේ data sorting, rearranging වලට යොදා ගන්න පුළුවන් Excel වල තියෙන තවත් powerful option එකක්. definition එකක් බලමුද? Filtering in Excel lets you selectively display data based on specific criteria, helping you focus on subsets for analysis. It involves using filter arrows on column headers to sort and display data that meets conditions like text, number, or date criteria. This feature is crucial for tasks such as sorting, finding values, and analyzing trends in large datasets. හරි. අපි මුලින්ම බලමු අපේ අය මේක පාවිච්චි කරන වැරදි විදි මොනවද කියලා. හොඳට බලන්න සමහර විට ඔයත් මෙච්චර කල් කලේ මේ විදිහට වෙන්න පුළුවන්. වැරදි ක්‍රමාංක 1. manual sorting. manual කියන එකේ තේරුම ඔයාලා දන්නවනේ. ඒ කියන්නේ Excel වල filtering option ගැන ඔයා දන්නේ නැත්නම් ඔයා data ටික අතින් සකස් කිරීම. මේ බලන්න. ඒ කියන්නේ මෙන්න මේ වගේ එකක්. සාමාන්‍යයෙන් මේ වගේ දෙයක් අපි කරනවා අඩුයි. මොකද මේක හරියම වෙහෙසකර වැඩක් සහ එපා වෙන වැඩක්. මේකෙදි ගොඩක් කාලය නාස්ති වෙනවා වගේම දත්වල නිවැරදිතාවය පිළිබඳ ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. වැරදි ක්‍රමාංක 2. මේකත් කලින් කිව්ව ක්‍රමයේ වගේම නමුත් ඊට වඩා Excel ගැන දන්න අය කරන විදියක්. ඒ තමයි අපි දන්න copy and paste කියන ක්‍රමවේදය පාවිච්චි කිරීම. මේ බලන්න කලින් වතාවේ අදින් rows එහෙම ඇද්ද වෙනුවට ඒ වැඩේම කරන්න copy and paste එහෙම නැත්නම් cut and paste පාවිච්චි කරනවා. මේ වැඩේටත් අපිට ගොඩක් කාලය ගත වෙනවා වගේම විශේෂම දේ තමයි අලුතින් දත්ත අපේ data set එකට එකතු වෙන්න මේ වැඩේ අපිට නැවත ලොකු කාලයක් ගත කරමින් කරන්න සිද්ධ වෙනවා. ඒ වගේම මේකෙදි data miss වෙන්න සහ වැරදි විදිහට sort වෙන්න තියෙන අවස්ථාවත් ඊටාම ඉහළයි. ඉතින් ඒ නිසා මේ විදිහත් කාර්යක්ෂම ක්‍රමයක් විදිහට අපිට හඳුන්වන්න බෑ. වැරදි ක්‍රමාංක 3. individual self filtering. හරි අපි දැන් ටිකක් ඇඩ්වාන්ස් වෙන්න යන්නේ. ඒ කියන්නේ මේ filtering option එක අපි පාවිච්චි කරනවා නමුත් සුළු වැරද්දක් සහිතව. වැරද්ද සුළු වුණාට ඒක ප්‍රතිඵලෙ නම් එතන සුළු නොවෙන්න පුළුවන්. හරි මේ බලන්න මේකෙදි අපි ෆිල්ටර් එකක් දානවා නමුත් තනි කොලම්ස් වලට. ෆිල්ටර් එකක් දාගන්න ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට කොලම් එක සිලෙක්ට් කරලා data tab එකේ sort and filter group එකේ තියෙන මෙන්න මේ filter button එක ඇක්ටිව් කරන්න. නැත්නම් keyboard එකේ control shift L කියන key වලින් filter ඇක්ටිව් කරන්න. මෙතන තියෙන ගැටලුව තමයි අපිට දෙන data set එකේ සියලුම කොලම් එක ළඟ තියෙනවා නම් හොඳයි. නමුත් හැම වෙලෙම එහෙම වෙන්නේ නැහැ. අනික අපිට ගොඩක් වෙලාවට සීමිත කොලම් ගණනක් තියෙන data set ලැබෙන්නේ නැහැ වැඩ කරන්න. ඉතින් එහෙම වෙලාවක මැදෙන් එක කොලම් එකක් නැතුව තිබ්බොත් ඔයාගේ ෆිල්ටර් දාපු කොලම් එකයි ඊට ළඟින් තිබ්බ කොලම් ටිකයි විතරයි සෝට් වෙන්නේ. ඒක නම් මෙච්චර හොඳ දෙයක් නෙවෙයි. ඔෆිස් එකේ වගේ ඇතුලේ ක්‍රෙඩිබිලිටි එකට ලොකු හානියක් කරන්න පුළුවන් වැරද්දක්. මේකත් කලින් දෙක වගේම අකාර්යක්ෂම සහ නිවැරදිතාවයේ සහතික කරන්න බැරි ක්‍රමවේදයක්. වැරදි ටික අඳුනගත්තද? එහෙනම් අතුස්සන්න බලන්න මේ ක්‍රම වලින් එකක් හරි දැනට කරන අය. හරි කමක් නැහැ. අපි බලමු නිවැරදි ක්‍රම සහ ඒවා භාවිතා කරන්නේ කොහොමද කියලා. නිවැරදි ක්‍රමාංක 1. ෆිල්ටර් බටන් එක භාවිතා කිරීම. මේක තමයි Excel වල sort and filter කරන්න පුළුවන් සරලම හා ඉක්මනම ක්‍රමය. ඔයාලට මතකද වැරදි ක්‍රම ගැන කියද්දී control shift L කියන shortcut key පාවිච්චි කරලා ඔයාලට පුළුවන් කියලා කිව්වා ඉක්මනින්ම filters දාගන්න. නැත්නම් data tab එකේ sort and filter group එකේ තියෙනවා filter button එක. මෙතනදී අපි option එක නිවැරදිව පාවිච්චි කරමු. ඒ කියන්නේ අපි මුළු data set එකටම filters දාගන්නවා. අපිට ඒක data set එකම select කරලා හරි නැත්නම් මේ විදිහට කොලම් ටික සිලෙක්ට් කරලා හරි කරගන්න පුළුවන්. දැන් මේ විදිහට කරාම හරි ලේසියෙන් අපේ data ටික අපිට ඕන විදිහට ෆිල්ටර් කරගන්න පුළුවන්. මේකේ තියෙන වාසිය තමයි අපි එක කොලම් එකකින් ෆිල්ටර් කරාම ඊට අනුගාමී අනිත් කොලම් ටිකත් ෆිල්ටර් වෙනවා. ඒ නිසා අර කලින් වගේ ඔයාගේ ක්‍රෙඩිබිලිටි එකට හානි වෙන්නේ නැහැ. අපි බලමු අපිට මේකෙන් ගන්න පුළුවන් වැඩ ටිකක්. දැන් මේ කෙළවරේ තියෙන drop down menu එකෙන් අපිට filtering option වලට යන්න පුළුවන්. එතන අපිට අවශ්‍ය data ටික විතරක් ෆිල්ටර් කරගන්න සෙල් කාලයක අනුව ෆිල්ටර් කරගන්න ඒ data type එක අනුව ෆිල්ටරින් දාගන්න වගේ ඔප්ෂන් සෑහෙන ප්‍රමාණයක් තියෙනවා. ඉතින් නිවාඩු වල ඒ එකින් එකට ගිහිල්ලා බලන්න.
ඔයාලට පේනවනේ කොයිතරම් ලේසියෙන් අපිට අවශ්‍ය දේවල් නිවැරදිව කරගන්න පුළුවන්ද කියලා. අපි යමු ඊළඟ ක්‍රමයට. මේකට අපි කියන්නේ filter by selected cell කියලා. ඒක වෙන්නේ මෙහෙම. මතක තියාගන්න මේ විදිහට නිවැරදිව ෆිල්ටර් කරන්න නම් ඔයාගේ data set එකේ කොලම් ටික මැද හිස්තැන් නැතුව තියෙන්න ඕනේ. දැන් මේ එක කොලම් එකක සෙල් එකක් උඩ right click කරන්න. දැන් එන menu එකේ filter command එකට යන්න. හරි. මෙතන තියෙනවා filtering option ටික. මෙතනදී ඔයාලට පුළුවන් ඔයා select කරපු cell එකේ තියෙන value එකට filter කරන්න වගේම ඒ cell එකේ තියෙන cell color එක, font color එක වගේ formatting අනුවත් filtering දාගන්න. අපි එකත් කරලා බලමු. ඊළඟ ක්‍රමය තමයි custom auto filter. මේ ඔප්ෂන් එක පාවිච්චි කරන්න නම් ඔයා යන්න ඕනේ අපි ෆිල්ටර් දාගත්තාම එන drop down menu එකට. ඒක මේ ඕනෙම ෆිල්ටරින් ඔප්ෂන් එකකට ගියාම එන menu එකේ පහළම තියෙනවා custom filter කියන command එක. මේකෙන් අපිට පුළුවන් මේ වගේ සෑහෙන විශේෂීකරණය කරලා ෆිල්ටරින් කරගන්න. try කරන් බලමු. හරි අද වීඩියෝ එක ටිකක් දික් වුණා නේද? ෆිල්ටරින් වල තව ටිකක් දේවල් තියෙනවා කතා කරන්න. ඔයාලට උවමනා වෙන ඇඩ්වාන්ස් ෆීචර්ස් ටිකක්. අපි ඒ ටික වෙන දවසක් කතා කරමු. එතකන් ඔයාලා මේ ටික ප්‍රැක්ටිස් කරන්න. ප්‍රශ්න තියෙනවා නම් අහන්න. ඒත් එක්කම අමතක කරන්න එපා තවත් කෙනෙකුට මේ දැනුම ලබා දෙන්න වීඩියෝ එක ෂෙයා කරන්න. අපිට පුළුවන් වෙලාවෙ පුළුවන් විදියට කෙනෙක්ට දෙයක් දුන්නොත් විතරයි අපිට අවශ්‍ය වන වෙලාවෙ අපිට උණු දව ලැබෙන්නේ. ඉතින් එහෙනම් ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්.